ගොඩක් අය කියන්නේ අයියේ මං හරි කියුට් කියලා. කියුට් කියලා. එතකොට ඔයාට කොහොමද දැනෙන්නේ? සතුටුයි. ඒත් ඒ ඔයාලා බොරුවට කියනවත් දන්නේ නෑනේ. ඔයා පිරිමි ළමයෙක්ව තෝරගද්දි මොන වගේ දේවල්ද බලන්නේ? ඒ අවුස්ස වෙන්න ඕන. ලස්සන වෙන්න ඕන. සුදු වෙන්න ඕන. හැබැයි එක දෙයක් තියෙනවා මට හරියන්නේ. සෙට් වෙන්නේ නැති එක? ඒ මොකද්ද? බොන්නේ නැති කොල්ලෙක් වෙන්න ඕන. Okay. බොන කොල්ල 1000ක් මැද්දේ නොබොන කොල්ල තමයි සුපිරි කොල්ල. ආ කවුද මේ බඩුව? ගොඩක් අය කියන්නේ අයියේ මං හරි කියුට් කියලා. කියුට් කියලා. එතකොට ඔයාට කොහොමද දැනෙන්නේ? සතුටුයි. ඒත් ඒ ඔයාලා බොරුවට කියනවත් දන්නේ නෑනේ. ඔයා පිරිමි ළමයෙක්ව තෝරගද්දි මොන වගේ දේවල්ද බලන්නේ? ඒ අවුස්ස වෙන්න ඕන. ලස්සන වෙන්න ඕන. සුදු වෙන්න ඕන. හැබැයි එක දෙයක් තියෙනවා මට හරියන්නේ. සෙට් වෙන්නේ නැති එක? ඒ මොකද්ද? බොන්නේ නැති කොල්ලෙක් වෙන්න ඕන. Okay. බොන කොල්ල 1000ක් මැද්දේ නොබොන කොල්ල තමයි සුපිරි කොල්ල. ආ.